Buongiorno tutti. සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. මං අද ඔයාලට නාමපද 20ක් කියලා දෙන්නම්. ඒ නාමපද 20 අපිට හම්බෙන්නේ බාත්රූම් එකේදී. සමහර විට ගෙදර තව තැනක හම්බෙන්නත් පුළුවන්. ඒ නාමපද 20 තමයි මුලින්ම බාඤ්ඤෝ. බාඤ්ඤෝ කියන්නේ නාන කාමරය. ඊට පස්සේ දෝච්චා. දෝච්චා කියන්නේ ෂවර් එක. වාස්කා දා බාඤ්ඤෝ. වාස්කා දා බාඤ්ඤෝ කියන්නේ බාත් ටබ් එක. බැහැර නාන බේසම. බාඤ්ඤෝ ස්කියුමා. බාඤ්ඤෝ ස්කියුමා කියන්නේ අර ඇඟේ ගාන ෂවර් ජෙල් එක. ස්පූඤ්ඤා. ස්පූඤ්ඤා කියන්නේ කුණු අතුල්ලන්න ගන්න ස්පොන්ජ් එක. තප්පෙතීනෝ. තප්පෙතීනෝ කියන්නේ බිමට දාන කාපට් එක. ලවන්දීනෝ. ලවන්දීනෝ කියන්නේ සින්ක් එක. රුබිනෙත්තෝ. ටැප් එක. සපෝනේ, සබන්. සබන් කැටයට කියනවා සපොනෙත්තා කියලා. අශුගමානෝ. අශුගමානෝ කියන්නේ තුවාය. අශුගා කපෙල්ලි හෙයා ඩ්‍රයර් එක, කොණ්ඩේ වේලන එක. දෙන්තිෆ්‍රීචෝ දත් බෙහෙත්. ස්පැත්සොලිනෝ දා ඩෙන්ති දත් මදින දත් බ්‍රෂ් එක, දත් බුරුසුව. ස්පෙක්කියෝ කණ්ණාඩිය. අර්මදියෙත්තෝ පොඩි කැබිනට් එක, වෝල් කබඩ් එකක් වගේ තියෙන එක, එක බඩු දාලා තියන්නේ. පෙත්තිනේ. පෙත්තිනේ කියන්නේ පනාව. රසෝයියෝ රේසරය. රොස්සෙත්තෝ ලිප්ස්ටික් එක. කාර්තා ඉජියනිකා ටොයිලට් පේපර් එක. කමෙන්ට් එකක් දාන්න ඔයාලා මෙතනින් වචන කීයක් දැනගෙන හිටියද? එහෙම නැත්තම් කීයක් දැනගෙන හිටියේ නැද්ද කියලත්..